කීයද එකක්? 20. දවසට කීයක් විතර විකුණනවද? දවසට හතරක් විතර විකුණ ගන්න. ඉතින් ගොඩක් අය දැම්ම ගන්නෑ. මේ කියන්නේ පොය කිට් වෙනකොට තමයි ඉතින් වැඩිපුර යන්නේ. මේව ටිකයි විකිණෙන්නේ, ඒකෙත් ඉතින් හැමදාම එනවා. ඔතන කීයක් තියෙනවද ඔක්කොම? මෙතන තියෙන්නේ දැන් 7යි තියෙන්නේ මෙතන. එකක් කීයද? එකක් 20යි. ඔව් ඔක දෙන්නකෝ මට එහෙනම්. 140. කීයද එතකොට ගාන? 140. මේක මාරු ගාන තියෙනවද? දැන් මාරු. කමක් නෑ මේක ගන්නකෝ. ආ ඉතුරු සල්ලි තියාගන්න. ආ එහෙනම් උස්සන්න ආච්චි. ආච්චි මේකත් ආච්චිම තියාගන්න. කමක් නෑ. කමක් නෑ ගන්න ගන්න. ගන්න කමක් නෑ ගන්න. හරි හරි එහෙනම් බුදු සරණයි. ඉක්මනට ගෙදර යන්න. හරි.